හරි අපි ඊළඟට Python වල ඊළඟ data type එකට යමු. අපි ඊළඟට data type එක විදිහට list කියන data type එක ගමු. list කියන data type එකේ අපි list එකක් හදාගන්නේ. අපි කලින් වගේ variable name එකක් දෙන්න ඕන. variable name අපි ඒ විදිහට ගමු. ඒ කියන එක්කෙනා assignment operator එක දාලා assign කරන්න ඕන. assign කරලා අපි දාන්නේ කොටු අරහන් දානවා list එකක් හඳුන්වන්න. list එකක් ඇතුලේ අපිට ඕන විදිහකට එලිමන්ට්ස් දාන්න පුළුවන් 1 2 3 කියලා අපිට එලිමන්ට්ස් දාගෙන යන්න පුළුවන්. ඊට පස්සේ අපි ගත්තොත් ඒක ඇතුළටම string එකක් අපිට දාන්න පුළුවන්. මේ වගේ කමා උපරිලි කමා දෙකක් දාලා ABC කියලා අපි string එකක් ගමු. ඒ වගේ ඊට පස්සේ අපිට floating numbers උනත් ඒක ඇතුළට දාගන්න පුළුවන්. ඒ වගේ අපි තව string එකක් දාගමු. අපි ඕනනම් XYZ කියලා අපි තව string එකක් දාගමු. දැන් මේ තියෙන අපේ list එකක්. list එකකුත් කලින් integer වගේම තමයි අපිට print කරගන්න පුළුවන් console එකට. නිකම්ම data අපිට variable එකේ නම දෙන්න තියෙන්නේ print කියන statement එක ඇතුළට. අපි ඒක run කරාම අපිට එනවා මේ විදිහට අපිට list එක පෙන්නනවා. list වල අපිට ಜಾති වගේක් තියෙනවා කතා කරන්න. list කියන එක්කෙනාගේ අපිට මේ විදිහටම දෙන්න පුළුවන්. අපිට list කියන එක්කෙනාගේ පටන් ගන්නේ list කියන එක්කෙනාට index එකක් තියෙනවා. ඒ කියන්නේ අපි කියනවා පිළිවෙලක් තියෙනවා. පිළිවෙලට අංක පිළිවෙලක් තියෙනවා. අපි මේකේ index ටික ගත්තොත් index කියන එක්කෙනා මේ පළවෙනි අංකයේ විදිහට එන්නේ පළවෙනි අංකයේ ස්ථානීය අගය අපි ගන්නවා බිංදුව විදිහට. ඊට පස්සේ මේ තියෙන 1 2 3 4 5 මේ තියෙන ඉන්ඩෙක්ස් පිළිවෙල. මේකේ ඉන්ඩෙක්ස් පටන් ගන්න බිංදුවෙන් තමයි පළවෙනි එක්කෙනා පටන් ගන්න බිංදුවෙන්. පළවෙනි අගයේ බිංදුවෙනි ස්ථානීය අගයක් විදිහට තමයි ගන්නෙ. අපිට ඒ වගේ වෙන වෙනම ස්ථානීය අගයන් ටික අපිට print කරගන්නත් පුළුවන්. අපි print කරගමු A කියන එක්කෙනාගේ කොටුව රහනක් දාලා බිංදුවෙනි ස්ථානයේ ඉන්ඩෙක්ස් එකේ ඉන්න value එක. ඒක එතකොට අපිට මෙතනදී print වෙන්න ඕන 1 කියන අංකය. එයානේ බිංදුවෙනි එලිමන්ට් එක. අපි රන් කරාම අපිට එනවා මේ තියෙන්නේ 1 කියන අගය. ඒ වගේම තමයි ඊට පස්සේ අපි ගත්තාම ඒ වගේම අපිට පුළුවන් අපිට data range එකක් දෙන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් බිංදුවේ ඉඳ පළවෙනි අංක 3 ගන්නවා නම් අපිට පළවෙනි අංක 4 ගන්නවා කියලා පළවෙනි අංක 4 ගන්නවා නම් අපිට පුළුවන් බිංදුවේ සිට 4 දක්වා කියලා මෙන්න මේ විදිහට annotation එකෙන් දෙන්න. මේ විදිහට දුන්නාම මේ තියෙන බිංදුවෙනි අගයේ ඉඳන් 4 වෙනි එලිමන්ට් එක දක්වා 4 වෙනි එලිමන්ට් එක දක්වා කිව්වහම අපි බලමු 4 වෙනි එලිමන්ට් එක කියන්නේ මේ තියෙන බිංදුව 1 2 3 4. හැබැයි 4 වෙනි කියන එක නා print වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට print වෙන්නේ මෙන්න මේ ABC දක්වා තියෙන එලිමන්ට්ස් ටික තමයි මේකේ මේ notation එකෙන් print වෙන්නේ. අපි බලමු මේක print කරලා මේ තියෙන්නේ බිංදුව 1 2 3 තුන්වෙනි අගය දක්වා print වෙනවා. 4 වෙනි එලිමන්ට් එක print වෙන්නේ නැහැ මේකෙදි. ඒ විදිහට තමයි අපි range එකක් දෙන්නේ. අපිට range එක මුලින් ඉඳන්ම ගන්න ඕනේ කියලා නීතියක් නැහැ. අපි හිතමු එකේ ඉඳන් අපිට ගන්නත් පුළුවන්. පළවෙනි එකේ ඉඳන් අපි හිතමු තුන්වෙනි එලිමන්ට් එක දක්වා. තුන්වෙනි එලිමන්ට් එක දක්වා ගිහුවාම ඒ කියන්නේ එක පළවෙනි එලිමන්ට් එක මෙතනින් එනවා. දෙවෙනි එලිමන්ට් එක මෙතනින් එනවා. තුන්වෙනි එලිමන්ට් එක එන්නේ නැහැ. මොකද තුන්වෙනි එක අපි මෙතනදී දැම්මේ ලිමිට් එක හින්දා 3 හින්දා තුන්වෙනි එලිමන්ට් එක print වෙන්නේ නැහැ. එතකොට අපිට එන්නේ 2 සහ 3 තමයි මේ අවස්ථාවේදී print වෙන්න ඕනේ. මෙන්න අපිට උත්තරේ එනවා 2 සහ 3 අපිට print වෙලා. ඒ විදිහට තමයි range එකක් දෙන්නේ list එකක. ඊට පස්සේ අපිට පුළුවන් මේ list එකේ මේ විදිහට colon දෙකක් දාගෙන අපි 2 කියන අංකය දුන්නාම මේකේ වෙන්නේ එකක් කර එකක් තමයි අපිට data represent කරන්නේ. ඒ කියන්නේ මුලින්ම 1 පෙන්නනවා ඊට පස්සේ 3 පෙන්නනවා 3.45 පෙන්නනවා. මේ 2 කියන අංකෙන් වෙන්නේ 2 එකක් කර එකක්. ඒ කියන්නේ දෙකෙන් දෙකට තමයි data අපිට පෙන්වන්නේ. අපි ඒක run කරොත් අපිට බලා ගන්න පුළුවන් 1 3 3.45. ඒ කියන්නේ මේ පළවෙනි අංකේ print වුණා එකක් අත්හැරියා දෙවෙනි අංකේ print ඊළඟ අංකේ print වුණා එකක් අත්හැරියා ඊළඟ අංකේ print වුණා. මේ විදිහට තමයි මේ උත්තරය ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ අපිට ගන්න පුළුවන් අපිට ඕන අපි හිතමු අපිට මෙන්න මේ B කියන අකුර ගන්න ඕනේ මෙන්න මේ එලිමන්ට් එකේ. අපිට එහෙම ඕන නම් අපි කරන්න තියෙන්නේ
ABC කියන එක්කෙනා ඉන්නේ මොන ඉන්ඩෙක්ස් එකේද කියලා හොයාගන්න ඕනේ. ඉන්නේ 0 1 2 3. තුන්වෙනි එලිමන්ට් එකේ තමයි ඉන්නේ. ඒකේ තුන්වෙනි එලිමන්ට් එකේ ඊට පස්සේ මේ ස්ට්‍රිං හැඩ ගහලා තියෙන්නේ ඒ විදිහටම බිඳුවේ ඉඳන් ඉන්ඩෙක්ස් පිළිවෙලට තමයි. ඒ කියන්නේ බිඳුව මේ තුන්වෙනි එක්කෙනාගේ මේ තියෙන බිඳුවෙනි ඉන්ඩෙක්ස් එක. B කියන්නේ පළවෙනි ඉන්ඩෙක්ස් එක. C කියන්නේ දෙවෙනි ඉන්ඩෙක්ස් එක. දැන් අපිට ඕනේ B කියන අකුර හින්දා අපි දානවා මෙතනදී තුන්වෙනි එලිමන්ට් එකේ පළවෙනි එලිමන්ට් එක කියලා. මේ විදිහට අපිට දැම්මහම උත්තරේ එන්නේ B කියන අගය. අපි ඒකත් print කරලා බලමු. මෙන්න අපිට එනවා B කියන අගය. ඒ වගේ තමයි ඊට පස්සේ මේකේ ෆන්ක්ෂන්ස් කිහිපයක් තියෙනවා. ෆන්ක්ෂන් ගත්තාම අපිට මේකේ පිටිපස්සට ලිස්ට් එකේ අපිට තව ඇඩ් කරන්න ඕන නම් අගයන් ලිස්ට් එකේ පිටිපස්සට ඇඩ් කරනකොට ගන්න ෆන්ක්ෂන් එක තමයි append කියන ෆන්ක්ෂන් එක. ඒකේ අපි ලියන්නේ ඒ කියන්නේ data variable එකේ නම dot operation එක දානවා. ඊට පස්සේ append කියලා මේ තියෙන අපිට ටයිප් කරනකොටම අපිට එනවා append කියන ෆන්ක්ෂන් එක. ඊට පස්සේ අපි වරහනක් දාලා අපිට ඕන data එක අපි හිතමු 5 කියන එක්කෙනා දාන්න ඕන. 5 කියන එක්කෙනා එතනට දාලා print කරාම අපිට එන්න ඕන මෙන්න මේ විදිහට 5 කියන එක්කෙනා list එකේ අන්තිමට add වෙලා තියෙනවා. append කියන එකෙන් වෙන්නේ list එකේ අන්තිමට add වෙන එක. ඊට පස්සේ අපිට තියෙන value එකක් remove කරගන්න ඕන. අපි හිතමු මෙන්න මේ xyz කියන value එක මට remove කරගන්න ඕන. ඒක remove කරගන්න ඕන නම් අපිට function එකක් තියෙනවා remove කියන function එක. අපි ඒකට ලියන්නේ remove කියන function එක ලියලා ඊට පස්සේ අපි ලියන්න ඕන මොන මොන අගයද අපිට ඉවත් කරගන්න ඕන කියලා. ඒක අපිට ඉවත් කරගන්න ඕන අගය අපි මෙතනදී ලියලා පෙන්නන්න ඕන. xyz කියන string එක තමයි මට අයින් කරගන්න ඕන. දැන් අපි a කියන එක්කෙනා print කරාම අපිට එන්නේ මෙන්න මේ විදිහට xyz නැතිව තමයි එන්නේ. දැන් බලන්න අපි කලින් එකේදී අපි 5 ඇඩ් කරාට මෙතනදී 5 ඇඩ් වෙන්නේ නැහැ. ඒ මොකද අපි a කියන එක්කෙනා අපි තවමත් ලියන්නේ මෙන්න මේකනේ. a කියන එක්කෙනා අපි මුලින්ම හඳුන්වනවා. a කියන එක්කෙනා මේක හඳුන්වලා a කියන එක්කෙනාගෙන් මෙන්න මේ xyz කියන එක්කෙනා අඩු කරන්න තියෙනවා. එතකොට අර උඩ 5 කියන එක්කෙනා අපි ඇඩ් කරපු එක්කෙනා ආයේ මෙතනට එන්නේ නැහැ. හරිද? ඊට පස්සේ මෙතනදී xyz remove කියලා දුන්නාම අපිට xyz remove වෙලා මෙතනදී එනවා. ඊට පස්සේ ඊළඟ ෆන්ක්ෂන් එක විදිහට අපිට ගන්න පුළුවන්. අපි හිතමු දැන් අපිට මෙන්න මේ 3 කියන ඉලක්කම තියෙන ඉන්ඩෙක්ස් එක හොයා ගන්න ඕනේ. අපි දන්නේ ඉන්ඩෙක්ස් එක මොකක්ද කියලා. එතකොට අපි ලියනවා a. අපිට කෙලින්ම ඒක print එක ඇතුළෙම ලියන්න පුළුවන්. print කරගන්නවා a. අපිට ඒකේ ෆන්ක්ෂන් එක විදිහට තියෙන්නේ index කියන ෆන්ක්ෂන් එක a.index තුන්වෙනි ඉලක්ක 3 කියන ඉලක්කම තියෙන මොන ඉන්ඩෙක්ස් එකේද කියලා අපි print කරගන්නවා. අපි ඒක run කරාම අපිට එන්න ඕන උත්තරේ මොකද්ද? මේ තියෙන 0 1 2 2 කියන ඉන්ඩෙක්ස් එකේ තමයි 3 තියෙන්නේ. අපිට එතකොට උත්තරේ විදිහට එන්න ඕනේ 2. මෙන්න අපිට උත්තරේ එනවා 2. ඒ විදිහට තමයි ඒක වැඩ කරන්නේ. ඉන්ඩෙක්ස් කියන ෆන්ක්ෂන් එක. ඊට පස්සේ තියෙන ෆන්ක්ෂන් එක තමයි අපිට මේ අපි හිතමු ඒ කියන ලිස්ට් එකක් තියෙනවා මේ විදිහට පිළිවෙලක් නැතුව නිකන් තියෙනවා. අපිට මේක අපි හිතමු පිළිවෙලකට හදාගන්න ඕන නම් අපිට ෆන්ක්ෂන් එකක් තියෙනවා sorted කියන ෆන්ක්ෂන් එක. sorted කියන ෆන්ක්ෂන් එක අපි දැම්මහම sorted කියලා දාලා ඒක අදාළ data list එකේ නම දෙන්න ඕනේ ඇතුළට. ඒක දුන්නාම අපිට sort වෙච්ච list එකක් තමයි අපිට print වෙන්න ඕන දැන් මෙතනදී. මේ දෙන්නේ 1 2 3 4 5 පිළිවෙලට අපිට print වෙලා පෙන්නනවා ඒක. ඒ ටික තමයි list වලට කතා කරන්න තියෙන්නේ.